iBon අපි Sinhala Wordpress ඉතින් අපි කලින් කරලා තිබිච්ච වීඩියෝ එකක්ම තමයි දැනුත් අපෝ පබ්ලිෂ් කරන්නේ Elementor Pro ගැන. ඉතින් අපි කලින් කරලා Elementor Pro ගැන වීඩියෝ එක YouTube එකෙන් අයින් කරලා තිබ්බා. ඉතින් ඒ නිසා තමයි අලුත් වීඩියෝ එකක් කරන්න හිතුනේ. මේක පොඩ්ඩක් වෙනස්කමක් තියෙන කලින් වීඩියෝ එකම තමයි. එතකොට මේකේ ඕගොල්ලන් ඩවුන්ලෝඩ් කරගන්න තියෙන්නේ Elementor Pro එක අපේ Facebook page එකට ගිහලා Facebook page එකේ තමයි තියෙන්නේ. මේක තුන දාලා තියෙන link ටික. ඒක Facebook page එකේ මේ සහ සම්බන්ධ අදාළ post එකට ගිහිල්ලා ඒක download කරගන්න link තුන දාලා තියෙන්නේ. ඒකේ link එක මේකේ description එකේ අපි දාලා තියෙනවා. ඉතින් අපි යන් වීඩියෝ එකට. මෙන්න මේ වගේ zip file තුනක් තියෙනවා ඔයගලන්ට. ඉස්සෙල්ලාම මෙන්න මේ Elementor Pro package කියන එක unzip කරගන්න ඕනේ. right click කරලා මේක extract කරගන්නවා. හරි එතකොට මේකේ තියෙනවා Elementor Pro එකයි free එකයි දෙකම. ඊට පස්සේ අපි කරන්නේ සුපුරුදු දින ඔය dashboard එක open කරගෙන plugins වලට ගිහලා add new click කරලා එතනින් අපේ plugins දෙක upload කරගන්න ඕනේ Elementor එකේ Pro එක සහ free එක. මම මෙතනින් upload plugin ගිහලා මෙතනින් file එක තෝරලා Elementor Pro එකයි free එකයි දෙකම upload කරගන්නවා මෙන්න මේ විදිහට. ඉස්සෙල්ලාම Elementor free එක upload කරගන්නවා. ඉතින් මෙන්න මෙතෙන්දී ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් එන්න පුළුවන්. Elementor free එක මෙතනින් අප්ලෝඩ් කරාට පස්සේ අප්ලෝඩ් වෙන්නේ නැහැ ෆයිල් සයිස් එක ලොකුයි කියලා. එතකොට අන්න ඒ ප්‍රශ්නෙට විසඳුමක් තියලා දෙනවා තව වීඩියෝ එකකින් කොහොමද අපි local host එකක් ඇතුලේ ලොකු plugin එකක් install කරනකොට WordPress වලට ඒ ලොකු plugins install කරන්න බැරි වෙන හේතුව හදාගන්න විදිය. කියන්නේ WordPress වල MB 2කට තමයි සීමා කරලා තියෙන්නේ. ඉතින් අන්න MB 2 සීමාව කොහොමද වැඩි කරගන්න කියලා වීඩියෝ එකකින් පැහැදිලි කරනවා. අතන උඩ කාට් එකෙන් ගිහිල්ලා අපිට යන්න පුළුවන්. නැත්නම් description එකේ මම link දාලා තියෙනවා. ඒතකොට ඒකෙන් ගිහිල්ලා ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක බලලා අපේ local host එකේ settings හදාගෙන, ඒ කියන්නේ WAMP server එකේ settings හදාගෙන මේ විදිහට upload කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම දැන් settings හදාගෙන ඉන්න නිසා මම අපෝ හදන්න යන්නේ නැහැ. එතකොට මේ විදිහට සාමාන්‍ය විදිහටම ඔයගලන්ට plugin එක install කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට plugin එක install වෙලා තියෙන්නේ. ඊට පස්සේ මේ විදිහටම අපි Elementor Pro එකත් install කරගන්නවා. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි දැන් plugins දෙකම upload වෙලා ඉවරයි. ඊට පස්සේ මම මේ plugins දෙකම active කරගන්නවා. හරි plugins එක active වෙලා තියෙන්නේ දැන්. ඊට පස්සේ අපි ගිහිල්ලා බලමු අපේ pages වලට ගිහිල්ලා අපි අර කලින් වීඩියෝ එකෙන් කතා කරපු මගේ home page එක තියෙනවා. නැත්නම් අලුතෙන් page එකක් මෙතනින් හදාගන්නත් පුළුවන්. ඉතින් මම දැනට හදාගෙන තියෙන page එකේම යන්නම්. මෙතනින් edit with Elementor කෙනෙක් click කරන්න පුළුවන් අපිට කෙලින්ම. හරි අපි ඉස්සලාම දැන් Elementor එකේ dashboard එකට මේ වගේ ඇවිල්ලා තියෙන්නේ. ඒක dashboard එකෙන් මෙතන මේ icon එකෙන් click කරලා අපිට යන්න පුළුවන් Elementor එකේ Elementor Pro එකේ තියෙන මොනවද features කියලා බලා ගන්න. එතකොට මෙතන මේ Pro කියලා සඳහන් කරලා තියෙන හැම එකක්ම අපිට ගන්න පුළුවන් දැන්. ඒ කියන්නේ අපි Pro එක install කරලා තියෙන නිසා අපි අරගෙන බලමු එකක්. මේක අනිවාර්යයෙන් මේ වැඩේ කරනකොට internet connection එකක් තියෙන්න ඕනේ මේ theme එකක් අපි insert කරගන්නකොට. මම දැන් මේ Pro කියලා එකක් Pro කියලා තියෙන එකක් මම insert කරන් පෙන්නන්නම් කොහොමද කරන්නේ කියලා. ඉතින් මේ theme එකක් මේවා කරන්න ඒ කියන්නේ install කරගන්න කලින් අනිවාර්යෙන් Elementor website එකේ register වෙලා ඉන්න ඕනේ. ඒ කියන්නේ account එකක් අපි හදන්න ඕනේ. account එකත් එක්ක මෙතන connect වෙන්න ඕනේ. ඉතින් සමහර අය account එක හදලා තියෙනවා නම් මෙතන log වෙන්න පුළුවන්. නැත්නම් account එකක් හදන විදිහ ගැන වීඩියෝ එක තියෙනවා. මෙතන දකුණු පැත්තේ උඩ වැටෙන card එකේ එහෙම නැත්නම් මම description එකේ link එක දාලා තියෙනවා. ඒකෙන් ගිහලා බලා ගන්නත් පුළුවන් කොහොමද Elementor website එකේ account එකක් හදාගන්න කියන එක ගැන. හරි මම දැනටවත් Elementor එකේ connect වෙලා තියෙන්නේ. ඒ නිසා තමයි මේ විදිහට
අපි ඉන්සර්ට් කරපු page එක ඇවිත් තියෙන්නේ නැත්නම් මේක එන්නේ නැහැ. හරි ඔයගොල්ලන්ට එහෙම ප්‍රශ්නයක් ආවොත් අනිවාර්යෙන් එනවා. ඒ කියන්නේ මේ එලිමන්ට් එකේ මේ රෙජිස්ටර් කියන්නේ මේ එලිමන්ට් account එකත් එක්ක කනෙක්ට් කරගන්න කියන අපේ වෙබ්සයිට් එක. එතකොට ඒක කනෙක්ට් කරගන්න විදිය මම අර කලින් කියපු description එකේ link එකේ ගිහලා බලන්න වීඩියෝ එක තියෙනවා කොහොමද කනෙක්ට් කරගන්න කියලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට අපේ page එකක්ම අපිට add කරගන්න පුළුවන්. මේක අපිට අමුතුවෙන් හදන්න කියලා තියෙන දෙයක් නැහැ. මොකද සේරම හදලා තියෙන්නේ mobile responsive වෙන්නම. එතකොට අපිට කරන්න තියෙන්නේ edit කරගන්න දේවල් විතරයි. හරි මේ ටික ආයෙ පොඩ්ඩක් අයින් කරලා බලමු. හරි ඊට පස්සේ මෙතනම තියෙනවා මෙතන දාලා තියෙන pages. අපිට ගොඩක් pages තියෙනවා මෙතන ගන්න. මේ pro කියලා තියෙන ඕනම page එකක් අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ මේක තියෙනවා blocks කියලා. අපි ඒකත් ක්ලික් කරලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් මෙතන blocks අපිට වෙන වෙනම තෝරලා ගන්න පුළුවන් category වලට වෙන් කරලා තියෙන්නේ. about එකේ block එකක් වුණා එහෙම ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට photo එකක් වුණා photo එකක් ගන්න පුළුවන්. header එකක් වුණා header එකක් ගන්න පුළුවන්. අපි දැන් මේ photo කියන එක ක්ලික් කරොත් photo වලට අදාළ තියෙන මෙතන photos හැම photo එකක්ම මෙතන පෙන්නනවා. හරි අපිට මේ ඕන photo එකක් ගන්න පුළුවන් pro එකේ photos මේ pro කියලා. ඒතර අපි මේ pro එකක් අපි අරන් බලමු කොහොමද වෙන්නේ කියලා. හරි ඉතින් ෆෝටෝ එකත් ඇවිල්ලා තියෙනවා ලස්සනට. අපිට මේක ආපහු හදන්න කිසිම දෙයක් නෑ. අපිට එඩිට් කරගන්න පුළුවන්. අපිට වෙනස් කරගන්න ඕන නම් වෙනස් කරගන්නත් පුළුවන්. අපි බලමු මේක මොබයිල් රෙස්පොන්සිව් මෝඩ් එක කොහොමද හොඳටම වැඩ කරනවද කියලා. මෙතන මොබයිල් එක ක්ලික් කරලා. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි මොබයිල් එකේදී පෙන්වන්නේ. අපිට ඒකත් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන Envato template එක ගන්න කලින් අපි Envato එකේ හරි අපි Elementor dashboard එකෙන් අයින් වෙලා අපි ආපහු dashboard එකට යන්න ඕනේ. dashboard එකට ගිහිල්ලා Envato plugin එක අපි ඉස්සෙල්ලාම download කරගන්න ඕනේ. හරි මම දැන් plugins වලට ඇවිල්ලා තිනවා. plugins වලට ඇවිල්ලා අපි add new plugin කියලා search කරන්න Envato කියලා. ඉතින් Envato කියන එක plugin එක තමයි මේ ඇවිත් තියෙන්නේ. ඉතින් මෙතනින් අපි මේ plugin එක install කරගන්න ඕනේ. හරි මේ විදිහට Envato template එකත් active කරගන්න. active කරගෙන මම ආපහු මෙතනින් pages වලට ගිහිල්ලා pages වලින් හරි මේ විදිහට Envato එකත් install කරගත්තට පස්සේ active කරගන්න. active කරගෙන ඉවරලා pages වලට ගිහිල්ලා අපි ආපහු අර කලින් page එකටම යන්න. මම හිතනවා ඔයාලට උදාහරණයක් පෙන්නන්නේ. මෙතනින් edit with element කියන එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා තව Envato එකේ icon එකක්. එතන දැන් මෙතන icon තුනයි ඔක්කොම. ඉතින් මේ Envato එකේ plugin එකක් install කරාට පස්සේ තමයි මේක පෙන්නන්නේ. මේ icon එක මෙතන. ඉතින් Envato එකේ theme එක දාන්න කලින් මම කියලා දෙන්න මට අතන කලින් බැරි වෙච්ච දෙයක් තියෙනවා. මේ Elementor Pro එකේ අපිට blocks වගේක් සහ template වගේක් තියෙනවා. ඉතින් ඒ template ටික දාගන්න ඉතින් මට කලින් පැහැදිලි කරන්න අමතක වුණා ඔයගොල්ලන්ට. ඉතින් ඒක දාගන්න මෙහෙමයි. මෙතන my template වලට යන්න ඕනේ. my template වලට ගිහිල්ලා දැනට මම දෙකක් අප්ලෝඩ් කරන් ඉන්නවා. ෆෝටෝ එකකුයි හෝම් පේජ් එකකුයි. ඉතින් ඒ දෙක ඔහොම තියෙන්නේ නැරලා මම අලුතෙන් අප්ලෝඩ් කරන දේ කියන්නේ අපි අර ඩවුන්ලෝඩ් කරගත්ත ෆෝල්ඩර් එකට පොඩ්ඩක් යන්න. ඒකේ තියෙනවා Elementor Pro templates කියලා link එකක් ආවා. කියන්නේ අපි ඩවුන්ලෝඩ් කරගත්ත zip file එක ඒක extract කරගන්න ඕනේ. මේ විදිහට extract කරගෙන ඉවරලා ඉතින් extract කරගත්තට පස්සේ මෙන්න මේ ෆයිල් එකට යන්න ඕනේ. ෆයිල් එකට ගියාට පස්සේ මෙතන තියෙනවා blocks තියෙනවා උඩ එකේ යට එකේ pages තියෙනවා. අපි page එකත් open කරලා බලමු. මේකේ තියෙනවා ගොඩක් දේවල් landing page වෙනම තියෙනවා. මේ entrance mode එකේ pages වෙනම තියෙනවා. ඒ වගේ ගොඩක් දේවල් වෙන වෙනම තියෙනවා. ඊට පස්සේ අපි Envato එකේ plugins තියෙන මෙන්න මේ කියන්නේ themes තියෙන මෙන්න මේකේ template තියෙන්නේ. ඒකත් අපි extract කරගන්න ඕනේ. එකපාරම මේකත් extract කරලා අපි දාමු. extract කරලා පස්සේ මෙන්න මේ වගේ Elementor Pro templates කියලා වෙනවා. ඉතින් මෙතන templates තියෙනවා 1000 ගණක් තියෙනවා. එතකොට අපි දැන් ආපහු යන් අපේ dashboard එකට ගිහිල්ලා
මම ඉන්නේ දැන් එතන my template කියන තැන. ඉතින් එතනින් මෙන්න මේ උඩ තියෙන icon එකක් ඊතල එක icon එකක්. ඉතින් ඒක ක්ලික් කරනවා. මෙතනින් select file කියන බටන් එක ක්ලික් කරාට පස්සේ අපිට ෆයිල් එක සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් මම ඉස්සෙල්ලාම දාන්න දැන් එලිමන්ට් එකේ plugins නේ. sorry එලිමන්ට් එකේ templates නේ. එතකොට මෙතන අපි කලින් දාගත්ත Elementor Pro templates කියන උඩම තියෙන එක තමයි අපි import කරන්න මේ කියන්නේ all blocks import file කියලා තියෙනවා. යට තියෙනවා all pages කියලා. එතකොට මම දැන් page එකක් තමයි දැන් දාගන්න හදන්නේ. අපි දාගමු මෙතන home pages තියෙනවා. home page අපි මෙන්න මේ home page එක පොඩ්ඩක් දාලා බලමු open කරගන්නවා. මෙහෙම දාගත්තට පස්සේ ටික වෙලාවක් මේක load වෙනවා. මොකද මේ file ගොඩක් තියෙන නිසා. මේ වැඩේ කරනකොට අනිවාර්යෙන් net connection එක අනිවාර්යමත් නැහැ. අපි import කරගන්න ඕනේ. කියන්නේ අපි download කරපු file එකක් import කරගන්නකොට net connection එක අනිවාර්යෙන් නැහැ. නමුත් මේ file වලට අදාළ වෙන plugins සහ images ගන්න සමහර වෙලාවකට අවශ්‍ය වෙනවා net connection එක. ඉතින් බොහෝ දුරට මේ වැඩේ කරනකොට පොඩි net connection එකක් දාගෙන තියාගන්න එක හොඳයි කියලා හිතෙනවා. හරි ඊට පස්සේ අපි දැන් import කරපු file එක මෙන්න මේ විදිහට පෙන්නනවා. මෙතනින් ඊට පස්සේ insert කරගන්න ඕනේ. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ home page එක ඇවිල්ලා තියෙන්නේ. අපිට මේක images එකම කැමති image එකක් වෙනස් කරගන්න පුළුවන්. අපි image එකත් මාරු කරලා බලමු කොහොමද කරන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට ගොඩක් ලස්සනට තියෙනවා. ඔය වගේ අපිට templates ගොඩක් තියෙනවා. ඉතින් ඒ ඕන template එකක් අපිට මෙතන වෙනස් කරගන්න පුළුවන්. අපි ඊළඟට බලමු කොහොමද මේක මේ Elementor එකේ templates ගොඩක් තියෙන නිසා ඒකේ template එකක් කොහොමද දාගන්නේ කියලා. මම මේ ටික සම්පූර්ණයෙන් අයින් කරලා දාගන්නවා. ඒකට ඕගොල්ලන්ට ගොඩක් පැහැදිලි වෙන නිසා. හරි ඊළඟට අපි Elementor එකේ icon එක ක්ලික් කරලා ගිහින් බලමු. මේකට template එකක් කොහොමද දාගන්නේ කියලා. ඉතින් මෙතන තියෙන මම කලින් දාගත්ත template එකක්. ඉතින් ඒ වගේ විදිහටම අපිට template එකක් දාගන්න පුළුවන්. මෙතන දන ලකුණ ක්ලික් කරලා අපි අර කලින් download කරගත්ත template set එකේ තියෙනවා Elementor template. ඉතින් මම දැන් මේක extract කරගත්ත file එක ඇතුලේ ඉන්නේ. ඉතින් මේකේ template ගොඩක් තියෙනවා. ඉතින් මම මේකෙන් බලලා අපි ඒක පොඩි MB ගණක් තියෙන ෆයිල් එකක් අපි දැනට දාගෙන පෙන්නන්න. මොකද වැඩේ ඉක්මන නිසා. හරි දැන් ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි අප්ලෝඩ් කරපු template kit එක දැන් යාලා තියෙනවා. ඉතින් මම මේක view install kit දෙන්නම්. ක්ලික් කරාට පස්සේ මෙතන පෙන්නන අපිට pages ගොඩක්. ඉතින් මෙතන පෙන්නන requirement දෙකක් තියෙනවා. මෙතනින් අපිට මම net connection එක කලින් ඕනේ කියලා කිව්වේ. මෙන්න මේ requirement දෙක අනිවාර්යෙන් අවශ්‍යයි කියලා කියනවා. කියන්නේ මේ template එක හරියට වැඩ කරන්න නම් එතකොට මෙතන install requirements කෙනෙක් ක්ලික් කරාට පස්සේ මෙතන තියෙන්නේ මෙන්න මේ color themes එක මේකට install කරගන්න හදන්නේ. ඉතින් මෙතනින් මම install කෙනෙක් ක්ලික් කරනවා. එතකොට තමයි මේ template එක හරියටම වැඩ කරන්නේ. හරි මෙතනින් මම close කරනවා මේක. හරි දැන් මේකේ තියෙනවා අපිට pages වෙනම තියෙනවා. contact page එක වෙනම තියෙනවා. blog page එක වෙනම තියෙනවා. pricing page එකක් වෙනම තියෙනවා. එතකොට දැන් මම දැනට අපි අරන් පෙන්නන්නම් මේකේ home page එකයි දෙකක් තියෙනවා. මෙන්න මේ home page එක මේක insert කරලා පෙන්නන්නම්. මෙන්න මේ කොළ පාටින් තියෙනවා insert template එක. අන්න ඒක ක්ලික් කරාට පස්සේ මෙතන 100ට ගාන පෙන්නන කොච්චරක්ද කියලා.
හරි මෙන්න මේ විදිහට තමයි හෝම් පේජ් එක අපේ ඉන්සර්ට් වෙලා තියෙන බලමු කොහොමද කියලා ඉතින් ගොඩක් ලස්සනයි. හරි මේ විදිහට ෆෝම් එකයි සේරම ටික ඇඩ් වෙලා තියෙනවා ලස්සනට. හරි ඉතින් ඔය විදිහට තමයි අපි Elementor එකේ ටෙම්ප්ලේට් එකක් හරි ඊට පස්සේ Elementor Pro එකේ ටෙම්ප්ලේට් එකක් අපි දාගන්න. ඉතින් වීඩියෝ එකේ මොන හරි ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගත්ත කියලා හිතනවා නම් මොන හරි දෙයක් ඔයගොල්ලෝ නම් ලැබුණා කියලා දෙයක් හිතනවා නම් විශ්වාස කරනවා නම් ඉතින් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. ඉතින් අනිවාර්යෙන් අනිත් හැමෝටම දැනගන්න share කරන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද header එක සහ footer එක හදාගන්න කියලා අපිට කැමති විදිහට customize කරලා Elementor වලින්. මතකද channel එක subscribe කරන් යන්න කියලා කියන ගමන් ගිහින් එන්න සුබ දවසක්.